Yvonne මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ cream cheese වලින් ice cream හදන හැටි. අපිට ඕනේ strawberry, සීනි, corn flour. ඉතින් අපි බලමු දැන් කොහොමද ඉස්සෙල්ලාම ඒ cream cheese එකට දාන strawberry sauce එක හදාගන්න හැටි බලමු අපි දැන්. අපි දැන් strawberry ටික මේ වගේ සාස්පානකට දානවා. ඊට පස්සේ මේකට අපි සීනි දා ගන්නවා. ඔයාලට ඇතිපදන් සීනි දා ගන්න. ස්ට්‍රෝබෙරි ටික හොඳටම තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේකට වැනිලා දා ගන්න ඕනේ. අපි දැන් මේ ලිප් ඔෆ් කරලා මේකට corn flour දා ගන්නවා. දැන් මේක හොඳින් හැඳි ගන්න ඕනේ සෝස් එකක් වෙනකන්. දැන් ඇති. දැන් අපි මේක නිවෙන්න වෙනම භාජනයකට දාගන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද අයිස්ක්‍රීම් එක හදාගන්නේ කියලා. ඒකට අපිට අවශ්‍ය වෙනවා cream, milkmaid, mascarpone cheese, biscuit, සීනි. ඒ වගේම අපිට මේ වගේ භාජනයක් අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු කොහොමද මේක සදාගන්නේ කියලා. අපි දැන් මේ බෝල් එකට cream cheese ටික දාගන්නවා. ඊට පස්සේ සීනි දා ගන්නවා. මේක ඔයාලට කැමති ප්‍රමාණයක් දාන්න පුළුවන් ඔයගලන්ගේ රස පරිදි. දැන් අපි මේක හොඳින් බීට් කරගන්න ඕනේ. අපි දැන් මේකට ක්‍රීම් ලික්විඩ් එක දාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක හොඳින් බීට් කරගන්න ඕනේ. දැන් අපි මේකට milkmaid ටික එකතු කරන්න ඕනේ. අපි නැවතත් හොඳින් බීට් කරගන්න ඕනේ. දැන් අපි මේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් මේක අපි මේ වගේ භාජනයකට දාගන්න ඕනේ. බලමු කොහොමද ඒක කරන්නේ කියලා. හදාගත්ත මේ පළමු මිශ්‍රණයෙන් භාගයක් දාගෙන ඉවරුණාට පස්සේ හදාගත්ත මේ ස්ට්‍රෝබෙරි සෝස් එකෙන් අපි මේකට දාගන්නවා. ඊට පස්සේ අපි මේ වගේ බිස්කට් ටිකක් තියාගත්තනේ. ඒකෙන් අපි මේ විදිහට එහා ගන්නවා. ඔයගලන්ට කැමති බිස්කට් වර්ගයක් ගන්න පුළුවන් මේකට. නැවතත් මේ බිස්කට් මිශ්‍රණය උඩින් කලින් හදාගත්ත මිශ්‍රණය ඔක්කොම ටික දාගන්නවා. ඉන්පසු මේ ඉතුරු කරගත්ත ස්ට්‍රෝබෙරි සෝස් එකෙන් මෙන්න මේ විදියට අපිට කැමති ආකාරයකට ඔයගලන්ට සරස ගන්න පුළුවන්. මෙන්න මේ විදියට අපි මේ භාජනයට දාගත්තට පස්සේ මෙන්න මේ විදියට තමයි ඔයගලන්ට පේන්නේ. මේක අපි පැය 8ක්වත් ෆ්‍රිජ් එකේ අඩුම තරමින් තියන්න ඕනේ පාවිච්චි කරන්න ගන්න කලින්. අපි ඉතින් මේක දැන් ෆ්‍රිජ් එකට දාමු. මේක තමයි අපි ෆ්‍රිජ් එකේ දාලා ගත්ත අයිස්ක්‍රීම් එක.
දැන් බලමු අපි කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ලස්සන අයිස්ක්‍රීම් එකක් ලැබුණා. අපි බලමු මේ කොහොමද අපි සර්ව් කරන්න කියලා. මෙන්න මේ විදිහට තමයි අපි සර්ව් කරන්නේ. මේක අපි ඔයගලන්ට ගොඩක් ලස්සනට සර්ව් කරන්න ඕනේ නම් මෙන්න මේ විදිහට වේෆර්ස් වලින් සෑන්ඩ්විච් එකක් හදාගන්නත් පුළුවන්. මම මෙන්න මේ විදිහට සෑන්ඩ්විච් එකක් හදාගත්ත අයිස්ක්‍රීම් දාලා. ඒ වගේම ඔයගලන්ට මේ ස්ප්‍රින්කල්ස් ටිකක් දාලා මෙන්න මේ විදිහට සරස ගන්නත් පුළුවන්. මම කලින් හදාගත්ත ස්ට්‍රෝබෙරි සෝස් එකෙන් මම ටිකක් තියාගත්තා. ඒකෙන් මෙන්න මේ විදිහට ඔයගලන්ට උඩින් ලස්සනට වක් කරලා සර්ව් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ලස්සන අයිස්ක්‍රීම් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකට කැමති නම් ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ස්තුතියි. නැවතත් ආයෙත් ලබන සතිය ඔයාලා හමුවට මම එන්නම්. එතෙක් ආයුබෝවන්. මම Yvonne.